Mr. Meth. අඩේ රුපියල් 100ක් බං. ඒ උඹට 50යි මට 50යි ඈ. බෑ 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 මං නෑ අවුල ගත්තේ මට දෙන්න බෑ. අඩේ අපි හොඳ යාළුවනේ බං. ආ යාළුකම වෙනයි සල්ලි වෙනයි. අඩේ 500 500 1000ක් බං. 1000? අඩේ අපි හොඳ යාළුවනේ බං. නෑ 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 යාළුකම වෙනයි සල්ලි වෙනයි. අඩේ අපි අවුල ගත්තේ උගේ සල්ලිද කොයිද? ඒ මල්ලි මොකද්ද සීන් එක? සල්ලි නැති වුණා අයියා. දෙන්නම් උඹට ෂොට් එක. මල්ලි අපි තමයි උඹගේ සල්ලි අවුල ගත්තේ. මෙතන තියෙනවා රුපියල් 100ක්. ඉතුරු දා තියෙන්නේ අන්න අරූ ගාව. අයියා මගේ නැති වුණේ රුපියල් 100යි. Thank you ඈ.